තලවතුගොඩ නගරයෙන් ඉහළ නේවාසික වටපිටාවකින් සුඛෝපභෝගී ෆුලි ෆර්නිෂ්ඩ් නිවසක් මිලදී ගන්න ඔයත් කැමතිද? ෆුලි ෆර්නිෂ්ඩ්, ෆුලි ඉක්විප්ඩ් සහ එයා කන්ඩිෂන් පහසුකම් සහිත ලක්ෂරි කියන නමටම ගැලපෙන ලක්ෂරි ගෙයක් තමයි අද අපි ඔයාලට පෙන්නන්නේ. මොඩර්න් ඩිසයින් එකකට නිම වුණු මේ නිවසේ ඉදිරිපස ගාඩන් ඒරියා එක හොඳ ග්‍රීනරි ලුක් එකක් සහිතව මනා විදිහට නිර්මාණය කරලා තියෙනවා. නිවසට ඇතුල් වෙනවත් සමගම ඉතා හොඳ ඉඩ පහසුකම් සහිත ලිවින් ඒරියා එක මේ විදිහට බලා ගන්න පුළුවන්. තලවතුගොඩ නගර මධ්‍යයේ පර්චස් 16.49ක භූමි භාගයක වර්ග අඩි 6000ක විශාලත්වයකින් යුතුව නිම වෙලා තියෙන මේ සුඛෝපභෝගී දෙමහල් නිවස නිදන කාමර පහකින් වගේම නාන කාමර පහකින් සමන්විත වෙනවා. ලිවින් ඒරියා එක සීටින් ඒරියා සහ ටීවී ඒරියා විදියට වෙන වෙනම ඇරේන්ජ් කරලා තියෙනවා. ඕපන් ඩයිනින් ඒරියා එක හොඳ වෙන්ටිලේෂන් එකක් ලැබෙන විදියට ගාඩන් ඒරියා එකට පහසුවෙන්ම ඇක්සස් කරන්න පුළුවන් විදියට තමයි නිමා වෙලා තියෙන්නේ. ස්ලීක් ග්‍රැනයිට් කවුන්ටර් ටොප් සහ හයි ක්වොලිටි ඇප්ලයන්සස් සහිත අනර්ඝ නිමාවකින් යුත් හොඳ ඉඩ පහසුකම් සහිත ඕපන් ඩ්‍රයි කිචන් එක තමයි ඔයා මේ දකින්නේ. ඕපන් ඩ්‍රයි කිචන් එකත් එක්කම මොඩර්න් වෙට් කිචන් එක බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ නිවසේ පහළ මාලයේ තියෙන නිදන කාමර. දැන් ඔයා මේ දකින්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන ෆුලි ෆර්නිෂ්ඩ් නිදන කාමරය වගේම මොඩර්න් ෆිටින්ග්ස් සහිත බාත්රූම් එක. ඊට අමතරව සෙපරේට් මේඩ් රූම් එකක් වගේම බාත්රූම් එකකුත් තියෙනවා. දැන් අපි මේ නිවසේ දෙවන මහල බලමු. හොඳ පළලක් එක්කම වුඩ් ඩිසයින් එකකට තමයි හැම ස්ටෙයාර් කේස් එකක්ම නිමා වෙලා තියෙන්නේ. මේ ෆ්ලෝර් එකේ තියෙන ඉතා විශාල ඉඩ පහසුකම් සහිත මේ බෙඩ්රූම් එක සහ ඇටැච් බාත්රූම් එක තමයි දැන් ඔයාලා මේ දකින්නේ. මේ මහලේ තියෙන දෙවෙනි නිදන කාමරය වගේම ඇටැච් බාත්රූම් එක තමයි ඔයාලා මේ දකින්නේ. නිදන කාමර තුනකින් සමන්විත මේ ෆ්ලෝර් එකේ තියෙන මාස්ටර් බෙඩ්රූම් එක තමයි ඔයා මේ දකින්නේ. බැල්කනි එක සහිත මේ බෙඩ්රූම් එක වගේම මේ නිවසම AC පහසුකම් සහිතව තමයි නිමා වෙලා තියෙන්නේ. මාස්ටර් බෙඩ්රූම් එකේ බැල්කනි එකට තියෙන ලස්සන ග්‍රීනරි විව් එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. කොමන් ස්විමින් පූල් සහ ජිම් ෆැසිලිටිස් තියෙනවා වගේම අතුරුගිරිය හයිවේ එන්ට්‍රන්ස් එකට විනාඩි 10ක් නුදුරින් තියෙන මේ ලක්ෂරි හවුස් එක බැංක්, හොස්පිටල්, හොටෙල්ස් සහ සුපර් මාකට්ස් වලටත් ඉතා සමීපව තමයි පිහිටලා තියෙන්නේ. නගර මධ්‍යයේ සියලුම පහසුකම් අතේ දුරින් පිහිටි මේ සුඛෝපභෝගී සහ ආරක්ෂිත නිවස පිළිබඳ වැඩිදුර තොරතුරු දැනගන්න දැන්ම අපේ ලංකා ප්‍රොපර්ටි වෙබ් අඩවියට පිවිසෙන්න.